හරි දැන් අපි පිටිපස්සේ කරලා ඉවරයි. දැන් අපි යන්නේ ඉස්සරහා සස්පෙන්ෂන් සිස්ටම් එක කරන්න. ඉතින් ඉස්සරහත් ඔයගොල්ලෝ මතක ඇති පිටිපස්ස අපි වාහනේ උස්සන්න කලින් මුලින්ම කරපු දේ ඒ තමයි වාහනේ ගලවන්න තියෙන ටික ඩිස්කනෙක්ට් කරන්න තියෙන ටික ඩිස්කනෙක්ට් කරගෙන ඉන්න ඕනේ. ඔයගොල්ලෝ මතකද දන්නේ බ්‍රේක් ලයින්ස් ඊයේ මම කිව්වා වගේම ඒ වගේම ස්ටැබිලයිසර් බාර් එක තව බ්‍රීදර් හෝස් එක. ඔන්න ඔය තුන තමයි ඉස්සරහා මුලින්ම තියෙන්නේ. ඊට අමතරව ෂොක් ඇබ්සෝබර්ස් ගලවන්න ඕනේ. ගලවලා මම අර කිව්වා වගේ මම කරන්නේ 4 inch lift එකක් නේ. ඉතින් එතකොට වැඩේ ලේසි කරගන්න මම පැනාඩ් රොඩ් එකත් ඉස්සරහා ගලවනවා. ඉතින් එහෙනම් යන් ඒ වැඩ ටික කරන්න. ඉතින් දැන් මම ඕගලන්ට පෙන්නනවා මෙතන යට මොනවද තියෙන්නේ කියලා ඉස්සල්ලාම මේ ඩිෆ් එකේ ඉඳන් මෙන්න මේ යන එක තමයි මේක බ්‍රීදර් හෝස් එක. ඒ කියන්නේ මේකෙන් තමයි පිටිපස්සේ මතක ඇති චැසියට යනවා හෝස් එකක් මම ඔයගලන්ට ඩිස්කනෙක්ට් කරන්න ඕනේ කියලා කිව්වා. ඒ වගේම මේ තමයි ඉස්සරහා එක. මේක ඔයගොල්ලෝ කොහෙන්වත් ඩිස්කනෙක්ට් කරන්න අත්‍යවශ්‍ය නැහැ. මේක කරන්න ඕනේ මේක ගිහිල්ලා චැසියට නෙමෙයි ඩිෆ් එකට හයි වෙනවා තැන් දෙකකින් ඇන වලින්. මේ තියෙන එකක් මෙතන තව එකක් තියෙනවා. දැන් මම ඒක ගලවනවා. මම අරක අනිත් එක කලින් ගලවලා තිබ්බේ. ඉතින් මේකත් මම බුරුල් කරගෙන තිබ්බේ. මෙන්න මේ විදිහට මේක ගලවන්න ඕනේ. මේක ගලවලා මෙහෙම තියන්න. මේක මෙතනින් ඩිස්කනෙක්ට් කරන එක අත්‍යවශ්‍ය නැහැ. මොකද මෙතන අතිතරම් හෝස් එක ඊළ තියෙනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් මේකේ බ්‍රේක් හෝස් එක ගලව ගන්න එක. දැන් මේකේ වෙනසක් තියෙනවා. ඕගොල්ලොන්ගේ වාහනේ ABS තියෙන වාහනයක් නම් මේකේ ඉස්සරහා ඩිෆ් එකට බ්‍රේක් හෝස් දෙකක් එනවා. දැන් මේක ABS නෑ. ඒක නිසා මේකේ මෙතනට එන බ්‍රේක් හෝස් එක විතරයි තියෙන්නේ. ඕගොල්ලොන්ගේ ABS තියෙන වාහනයක් නම් මෙන්න මේ මෙතනට තව බ්‍රේක් හෝස් එකක් එනවා. ඔයගොල්ලෝ ඒක මතක තියාගන්න. මෙන්න මේ හරියට තව බ්‍රේක් හෝස් එකක් එනවා මේ චැසියේ ඉඳන් මෙහෙම පල්ලෙහාට. ඉතින් ඒකත් මේ විදිහටම ඩිස්කනෙක්ට් කරන්න ඕනේ. ඉතින් මම මුලින්ම දැන් මේකේ තියෙන තනි බ්‍රේක් හෝස් එක පිටිපස්සේ ඩිෆ් එකේ කරා වගේ අර ලොකු ඇනෙන් ගලවලා බ්‍රේක් හෝස් එක මෙන්න මේ විදිහට ඩිස්කනෙක්ට් කරගන්නවා. ඉතින් දැන් මම බ්‍රේක් හෝස් එක ගලවලත් ඉවරයි, ඩිෆ් බ්‍රීදර් එක ගලවලත් ඉවරයි. බ්‍රේක් හෝස් එක අර කලින් පිටිපස්සේ කරා වගේම ඇනේ ගැලවුවට පස්සේ මෙහෙම උස්සලා මෙන්න මේ තියෙන හුක් එකෙන් පොඩ්ඩක් පිටිපස්සට මෙන්න මේ විදිහට තල්ලු කරගන්න. තල්ලු කරාට පස්සේ ඉස්සරහා තව ගලවන්න තියෙන්නේ දේවල් කිහිපයයි. දැන් මම මේකේ ඒවා ඔල්රෙඩි ගලවලා තියෙන්නේ. පිටිපස්සේ වගේම පැනාඩ් රොඩ් එක. පැනාඩ් රොඩ් එක කියන්නේ චැසියෙන් මෙන්න මෙතන ඉඳන් ඩිෆ් එකේ මෙන්න මෙතනට යන බාර් එක. ඉතින් ඒක තියෙනවා. ඒක ගලව ගන්නවා මම. මොකද මම කිව්වා වගේ මම දාන්නේ 4 inch lift එකක්. ඒකෙදි වාහනේ උස්සන්න ලේසි. මට ඒක ගලවුවාම. ඔයගොල්ලෝ අඟල් දෙකේ lift එකක් නම් දාන්නේ. ඒක මේක හරි මේ ඉස්සරහ ඩ්‍රැග් ලින්ක් එකවත් ගලව ගන්න අත්‍යවශ්‍ය නැහැ. මොකද මේ දෙක ගලවන්න නැතුව අඟල් දෙකේ ස්ප්‍රින්ග් එකක් ගලවලා දාන්න පුළුවන් මට්ටමකට වාහනේ උස්ස ගන්න පුළුවන් මේ කිසි දෙයක් ගලවන්න නැතුව. මේ කේස් එකේදී ගලවන්න ඕනේ ඩිෆ් බ්‍රීදර් එකයි බ්‍රේක් ලයින් එකයි හරි දෙකයි හරි ඔයගොල්ලෝගේ වාහනේ අනුව. ඊට අමතරව ෂොක් ඇබ්සෝබර්ස් උයි පිටිපස්සේ ස්ටැබිලයිසර් බාර් එකයි. දැන් මම මේ කතා කරන්නේ මේ ඉස්සරහා හරිය ගැන. ඉතින් මෙතනදී අඟල් 4 ලිෆ්ට් එකට මම කිව්වාගේ මම පැනාඩ් රොඩ් එක ඕල්රෙඩි ගලවලා තියෙන්නේ. ඊට පස්සේ එනවා මෙන්න මේක. මේ තමයි ඩ්‍රැග් ලින්ක් එක. මේකට කියන්නේ ඩ්‍රැග් ලින්ක් එක කියලා. මේක එන්නේ මෙන්න මේ වම් පැත්තේ ස්විවල් හබ් එකේ මෙන්න මෙතනටයි මෙන්න මේ විදිහට අනික් කොන යනවා මෙන්න මේ විදිහට මේ ස්ටියරින් ආම් එකට. මේ තියෙන මේ ස්ටියරින් ආම් එකට මෙන්න මේ විදිහට ගියපු එකක් තමයි මේක තමයි ඩ්‍රැග් ලින්ක් එක. ඉතින් මේකත් මම ගලවලා තියෙනවා. ඉතින් ඒක ගලවලා මම අයින් කරනවා. දැන් එතකොට මේ ටික ගලවුවාම අපේ ඉස්සරහා ගලවන්න තියෙන ටික ඉවරයි. ඊට පස්සේ අපි යන්න දැන් පිටිපස්සට. ඔව් ඉතින් වාහනය ඉස්සරහා ඩිෆ් එක පිටිපස්සට ගියාට පස්සේ අපිට ඩිස්කනෙක්ට් කරගන්න තියෙන පළවෙනිම දෙයක් තමයි මේ ස්ටැබිලයිසර් බාර් එක. දැන් මේකේ මම මේක සම්පූර්ණයෙන්ම චැසියෙන්ම ගලවලා තියෙන්නේ. සාමාන්‍ය ස්ටැබිලයිසර් බාර් එක එන්නේ මෙන්න මේ ඉස්සරහට යන ලෝවර් කන්ට්‍රෝල් ආම් එක. මේකට රේඩියස් ආම් එක කියලා කියනවා. ඒකේ යටට U හැඩේ බ්‍රැකට් එකකින් තමයි ස්ටැබිලයිසර් බාර් එක හයි වෙලා එන්නේ. මිලිමීටර් 14 ඔලුව තියෙන ඇන දෙක. ඉතින් ඉස්සරහා මේ කියන්නේ මේ ආම් එක යන දෙකයි එහා ආම් එක යන දෙකයි. ඒකෙන් ස්ටැබිලයිසර් බාර් එක හයි වෙනවා. ඊට අමතරව පිටිපස්සේ වගේම ස්ටැබිලයිසර් බාර් එක ඇවිල්ලා සෙට් වෙනවා මෙන්න මේ ස්ටැබිලයිසර් බාර් ලින්ක් එකට. ඉතින් ඒ ලින්ක් එකයි බාර් එකයි ඔක්කොගෙම මම ගලවලා තියෙන්නේ. බාර් එක විතරක් නෙමෙයි මේක චැසියට බෝල්ට් කරන කැලලක්. මේක මෙන්න මේ විදිහට මේක මේ පැත්ත එක නෙමෙයි මේක අනිත් පැත්ත එක. මම ඔයගොල්ලන්ට මේ
තියලා පෙන්නනවා විතරයි මේ විදියට. මෙන්න මේ විදියට මේක එහා පැත්ත මේ පැත්තරත් එකක් හයි වෙනවා. ඒක මම මෙතනින්ම ගලවලා අයින් කරලා තියෙන්නේ. මොකද මම ඇත්තම කියනවා නම් වාහනවල ගොඩක් වාහනවල ඉස්සරහා ස්ටැබිලයිසර් බාර් එක පාවිච්චි කරන්නේ නැහැ. මොකද ඒක මට තැන් තැන් වල ගිහිලා ගලවන්නට වඩා ලේසි ගලවලා තියෙන එක. ඉතින් මම පාවිච්චි කරන්නේ නැති නිසා මම මේක ගලවලා තියෙන්නේ. ඉතින් ඒක ඔයගොල්ලෝ ඩිස්කනෙක්ට් කරගන්න ඕනේ. පිටිපස්සෙන් ඊට අමතරව ඔයගොල්ලෝ ඩිස්කනෙක්ට් කරගන්න ඕනේ දෙයක් තමයි ෂොක් ඇබ්සෝබර් එක. ඉතින් මේකේ ෂොක් ඇබ්සෝබර් එකේ යට නට් එකයි මෙතන උඩ දෙනවා තව නට් එකක්. ඒ නට් එකයි දෙකම මම ගලවලා තියෙන්නේ. ගලවුවට පස්සේ සමහර වෙලාවට ටිකක් අමාරු මේ ෂොක් එක එළියට ගන්න. ඉස්සෙල්ලාම මේක කම්ප්‍රෙස් කරගන්න ඕනේ ෆුල්ම. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මේ විදිහට එළියට ගන්න තමයි තියෙන්නේ. ඉතින් දැන් ගලවන්න තියෙන ඔක්කොම වගේ ගලවලා ඉවරයි. මීට අමතරව තව දේවල් වගේ තියෙනවා ගලවන්න. හැබැයි මම ඒක එතනට ගිහිල්ලා පෙන්නන්නම්. මොකද මට ඒකට හේතුවක් තියෙනවා. මම මේක කරන්නේ ඕගොල්ලන්ට දෙයක් පැහැදිලි වෙන්නනේ. ඉතින් ඒක පැහැදිලි වෙන්න මම ඒක කරනකොට මට ඕගොල්ලන්ට දෙයක් පෙන්නලා එතනින් එහාට ඒ ටික කරොත් හොඳයි කියලා හිතෙනවා. දැන් මම කරන්න යන්නේ දැන් ඔක්කොම කරලා වාහනේ උස්සන්න රෙඩි නේද? දැන් මම මුලින්ම කරන්න යන්නේ 4 inch coil දෙකක් ඉස්සරහට දාලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඇයි මොකද්ද 4 inch coil දෙකක් ඉස්සරහට දැම්මම ඉස්සරහ ඩිෆ් එකට වෙන්නේ කියලා. මොකද නැත්තම් මම ඉතුරු ඔක්කොම කරලා 4 inch coil දෙකක් දැම්මොත් මට ඔයගොල්ලන්ට පෙන්වන්න බෑ මම මොන හේතු නිසාද මම දේවල් මාරු කරන්නේ. ඇයි drop box දාන්නේ? ඔය හැම දෙයක්ම මට පෙන්වන්න බැරි වෙනවා. ඉතින් ඒක නිසා මම කරන්න හදන්නේ සාමාන්‍යයෙන් කට්ටිය කරනවා වගේ වාහනේ ඉස්සුවා මේ තියෙන විදිහටම දානවා coil දෙක. ඊට පස්සේ මම පෙන්වන්න අපිට තියෙන ප්‍රශ්න මොනවද කියලා. එහෙනම් දැන් අපි වාහනේ උස්සලා coil දෙකක් දාන්න තමයි හදන්නේ. හරි දැන් අපි ඔයගොල්ලන්ට පේන විදිහට වාහනේ උස්සලා තියෙන්නේ. ඉස්සරහදී උස්සද්දී ඉස්සරහින් උස්සනකොට මෙන්න මේ ට්‍රොලි ජැක් එක මම සාමාන්‍යයෙන් ගහන්නේ මෙන්න මෙතනට. හරියටම ඉස්සරහා කන්ට්‍රෝල් ආර්ම් එක ඇවිල්ලා චැසියට හයි වෙන තැන යටට. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනා වගේ ආයිත් සේෆ්ටි ෆස්ට් ජැක් ස්ටෑන්ඩ් එකක් තියලා ජැක් ස්ටෑන්ඩ් එක උඩත් මේක සපෝට් කරලා ඒ වගේම ජැක් එකත් ලොක් කරලා තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා වාහනේ ඉස්සිලා තියෙන්නේ. හැබැයි ඔයගොල්ලෝ මතක තියාගන්න පිටිපස්සේ කොයිල් එකක් ගලවනවා වගේ නෙමෙයි ඉස්සරහා ටිකක් අමාරුයි. මොකද ඉස්සරහා මෙන්න මේ කන්ට්‍රෝල් ආර්ම් සෙටප් එක නිසා දැන් ඔයගොල්ලන්ට පේනව නේද? රෝදේ එල්ලිලා තියෙන පල්ලෙහාට. ඒ වුණාට මේ තමයි මැක්සිමම් මේ කන්ට්‍රෝල් ආර්ම් එකේ සෙටප් එක නිසා. මොකද ඔයගොල්ලෝ හිතලා බලන්න මෙන්න මෙහෙම දෙයක්. මෙන්න මෙහෙම සිදුරක් තියෙනවා. ඒ සිදුර අස්සරනේ කන්ට්‍රෝල් ආර්ම් එක කූරක් වගේ යන්නේ. කූරක් වගේ ගියපුවාම ඒ කන්ට්‍රෝල් ආර්ම් එක උඩට පල්ලෙහාට යන්න තියෙන මූවමන්ට් එක නැති වෙනවා. මොකද අර කන්ට්‍රෝල් ආර්ම් එක ගිහලා ඒ සිදුරේ වදිනවනේ. වදුනහම ඕක මදි වෙනවා. ඔන්න ඔය හේතුව නිසා තමයි මම මගේ වාහනේ මේ කන්ට්‍රෝල් ෆැක්ටරි එන කන්ට්‍රෝල් ආර්ම් අයින් කරලා වෙනමම සෙටප් එක කන්ට්‍රෝල් ආර්ම් එකක් දාලා තියෙන්නේ. ඒක මොකද මගේ කන්ට්‍රෝල් ආර්ම් එකේ පිටිපස්සේ තියෙන්නේ කූරක් වෙනකොට මෙන්න මේ වගේ බුෂ් එකක්. එතකොට මේ මූවමන්ට් එක මේ වගේ කීප ගුණයකින් වැඩි වෙනවා. ඉතින් ඒක තමයි ඒ සෙටප් එකේ තියෙන විශේෂත්වය. කොහොම හරි දැන් අපි කරන්න යන්නේ මේක. දැන් මේකෙදි දැන් ඔයගොල්ලෝ පේනවා වාහනේ පොළවෙන් ඉස්සිලා එල්ලිලා තියෙන මේ මෙතන හිස්. ඒත් කොයිල් එක තාම ගන්න තරම් ලොකු ෆ්‍රී එකක් නැහැ. මේ පේනවනේ. මතකද ඔයගොල්ලන්ට පිටිපස්ස උස්සද්දි මේ කොයිල් එකේ උඩයි මෙතනයි අතර අඟල් 6ක 8ක විතර ગેප් එකක් තියෙනකම් අපිට උස්සන්න පුළුවන් වුණා. හැබැයි ඉස්සරහෙම බෑ. ඉස්සරහ මෙහෙම පුළුවන් තරමක් ඉස්සුවාට පස්සේ තව කාගේ හරි උදව්වක් හරි මොනවා හරි එකක් අරගෙන ඔයගොල්ලෝ මේක තව පල්ලෙහාට මෙන්න මෙහෙම පාත් කරගන්න ඕනේ. ඔය තව කරන්න විදි ගොඩක් තියෙනවා. එක්කෝ අපිට පුළුවන් මේ කන්ට්‍රෝල් ආර්ම් ගලවන්න. එහෙම විදි ගොඩක් තියෙනවා. හැබැයි මම මේ ඔයගොල්ලන්ට කියන මම ගොඩාක් දේවල් ගලවන්න නැතුව මම සාමාන්‍යයෙන් කරන විදිහ තමයි මම මේ ඔයගොල්ලන්ට කියන්නේ. ඒ වගේ විදි ගොඩක් තියෙනවා. එක එක්කෙනා එක එක විදිහට කරනවා. මොකද මම එච්චර කැමති දෙයක් නෙමෙයි මේකේ කන්ට්‍රෝල් ආර්ම් එක ගලවන්න. මේක හරි අමාරුයි මේක ගලවන්න කියපුවාම. ඒකයි මම මේක ගලවන්නේ නැත්තේ මේ. එහෙනම් අපි බලමු මේ කොයිල් ස්ප්‍රින්ග් එක ගන්න ඉස්සෙල්ලාම. අන්න ඒ විදිහට දෙන්නෙක් විතර මේක පොඩ්ඩක් පාත් කරපුවාම මේක අන්න ඒ විදිහට ගන්න පුළුවන්කම තියෙනවා. හරි අපි දැන් කොයිල් දාන්න යන්නේ ඉස්සලම දාන්න යන්නේ පැසෙන්ජර් පැත්ත. ඒ කියන්නේ වාහනේ වම් පැත්ත. ඔයගොල්ලන්ට ආයිත් මම මතක් කරනවා ආෆ්ටර් මාකට් කොයිල් දෙකක් දාද්දි
පේනවනේ උසේ වෙනස. ඉතින් මේ උස වැඩි එක හැම වෙලේම යන්නේ දකුණු පැත්තට මම කිව්වා වගේ. මේ තියෙන දැන් ඔයගොල්ලෝ පේනවා මේක තමයි කොට ස්ප්‍රින්ග් එක. පේනවද ගහලා තියෙනවා LH කියලා. මේ තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් ඔක හැම වෙලේම මතක තියාගන්න. එහෙනම් අපි මුලින්ම දැන් පැසෙන්ජර් පැත්තේ ස්ප්‍රින්ග් එක දාන්න යන්නේ. හැම වෙලේම දාද්දි මතක තියාගන්න මේ පෑඩ් එක දාන්න. ඉතින් පෑඩ් එක දාලා දැන් දාන්න try කරන්න තමයි යන්නේ අපි. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා වගේ සමහර වෙලාවට මේ වාහනේ ඉස්සරහා පැසෙන්ජර් පැත්ත ටිකක් කරදරයක් දෙන්න පුළුවන් ස්ප්‍රින්ග් එක දාගන්න මේ අඟල් 4ක වගේ ස්ප්‍රින්ග් එකක් දාද්දි. ඉතින් ඒ වෙලාවට අපි කරන වැඩක් මේ ඩිෆ් එකටයි චැසියටයි පොඩි මේ වගේ ජැක් එකක් බොටල් ජැක් එකක් වගේ එකක් තියලා මෙහෙම ගහන්න පුළුවන්. ඒක එක ඔප්ෂන් එකක්. එහෙම නැත්නම් ඉතින් කවුරු හරි මෙතනට මොකක් හරි බා එකක් දාලා මේක පාත් කරන්න ඕනේ. ඉතින් අපි මේක මේ විදිහට කරනවා. හරි. මේ ස්ප්‍රින්ග් එක ඔන්න දැන් ඇතුලේ. හරි. අපි දැන් ඔයගොල්ලන්ට පේනවා වගේ ස්ප්‍රින්ග් එක දාගෙන ඉවරයි. දැන් අපි වාහනේ පාත් කරන්න යන්නේ. මට ඔයගොල්ලන්ට මෙතන පෙන්වන්න දෙයක් තියෙනවා මේ ස්ප්‍රින්ග් එකෙත් යට නෙමෙයි උඩ. දැන් ඔයගොල්ලන්ට මතක ඇති පිටිපස්සේ ස්ප්‍රින්ග් එකේ උඩ මේකේ ලොකේටර් එකක් නැහැ. හැබැයි යට තිබ්බා. දැන් ඉස්සරහා එකේ මේ බලන්න මේක ඉවර වෙන තැනක් ලොකේට් වෙන්න යට නැහැ. ඩිෆ් එකේ නැහැ. හැබැයි උඩ තියෙනවා. උඩ පැසෙන්ජර් පැත්තේ මෙන්න මේ හරියට තමයි උඩින් එන්නේ ලොකේට් වෙන තැන. හරියට අන්න එතනට කරකවලා ස්ප්‍රින්ග් එක නවත්ත ගන්න ඕනේ. ස්ප්‍රින්ග් එක දාලා ඉවරනාට පස්සේ. දැන් ඔන්න අපි වාහනේ බාන්න යන්නේ. බාන්න. ඉතින් දැන් අපිත් මේ පැත්තත් උස්සගෙන තියෙන්නේ වාහනේ දකුණු අත පැත්ත. දකුණු අත පැත්ත වම් පැත්ත වගේ නෙමෙයි. ඔයගොල්ලන්ට පේනවා වගේ මෙන්න මේම ලේසියෙන්ම ස්ප්‍රින්ග් එක එනවා. මොකද දකුණු මේ පැත්ත උස්ස ගන්න හරි ලේසියි අනිත් පැත්තට කම්පෙයාර් කරපුවාම. දැන් ඉතින් අපිට තියෙන්නේ මේකෙත් අලුත් ස්ප්‍රින්ග් එක ආපහු දාන්න. මේක දාද්දි මුලින්ම ලොකේටර් එක හොයාගන්න. ඒ කියන්නේ ලොකේටර් එක කියන්නේ මේ ස්ප්‍රින්ග් එකේ උඩ ගිහිල්ලා ඉවර වෙන්න ඕන තැන හොයාගන්න. ඒක තියෙන්නේ වාහනේ මේ පැත්තේ එළියට වෙන්න. ඉතින් දැන් අපි ඔන්න ස්ප්‍රින්ග් එක දාන්න යන්නේ. හරි දැන් අපි වාහනේ ස්ප්‍රින්ග් එකක් දාලා ඉවරයි. දැන් අපි මේ පැත්ත පාත් කරනවා. පාත් කරාට පස්සේ මම ඔයගොල්ලන්ට පෙන්නනවා මොකද්ද අඟල් 4ක් වාහනේ ඉස්සුවම මොනවද තියෙන ප්‍රශ්න. ඇයි අපි එක එක දේවල් රීප්ලේස් කරන්නේ, මොනවද ඒවට හේතු, ඒවා රීප්ලේස් කරේ නැත්තම් මොකද වෙන්නේ? ඒ ටික මම ඔයගොල්ලන්ට පෙන්නනවා. මම කලින් කිව්වා වගේ මම මේ ස්ප්‍රින්ග් එක මේ වෙලාවේ වාහනේට දැම්මේ ඔයගොල්ලන්ට පෙන්නන්න විතරයි. මොකද නැත්තම් මේ ස්ප්‍රින්ග් එක මම කරන පිළිවෙලේ හැටියට මේ ස්ප්‍රින්ග් එක දැම්ම නෙමෙයි දාන්නේ. මේක පස්සේ දාන්නේ. එහෙනම් අපි මේක බාලා බලමු මොනවද තියෙන ප්‍රශ්න කියලා. හරි ඉතින් වාහනේ පාත් කරලා පස්සේ දැන් මම එන්නේ ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න ටික පෙන්නන්න. අඟල් 4ක් ඉස්සුවාට පස්සේ ඔයගොල්ලන්ට ඇති වෙන ප්‍රශ්න ටික. පළවෙනිම දේ මම මේ බටේ තියලා තියෙන ඔයගොල්ලන්ට මේක පැහැදිලිව පෙන්වන්න පුළුවන් වෙන්න. ඕගොල්ලන්ට පේනවද මේ කොයිල් ස්ප්‍රින්ග් එක කොයිතරම් ඇදද දැන් කියලා? යට පටන් ගන්න මෙතනින් එනට උඩ ඉවර වෙන්නේ මෙහෙන්. කොයිල් ස්ප්‍රින්ග් එක මෙහෙම ගිහිල්ලා මෙහෙම ඇවිල්ලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ නිකන් පොඩ්ඩක් S අකුර හැඩයට දැන් කොයිල් ස්ප්‍රින්ග් එක තියෙන්නේ. ඒකට හේතුව තමයි මෙන්න මේ දේ. ඔයගොල්ලන්ට පේනවද මෙන්න මේක? වාහනේ බොඩිය මෙන්න මේ විදිහට දෙපැත්තට යන එක. ඉතින් මම ඔයගොල්ලන්ට අර කිව්වා නේද පිටිපස්සේ පැනාඩ් රෝඩ් එක ගැන. මෙන්න මේක ගැන. දැන් ඉස්සරහටත් මෙන්න මේ ඇඩ්ජස්ටබල් එක එනවා. ඔන්න ඕක තමයි මේ ඇඩ්ජස්ටබල් පැනාඩ් රෝඩ් එකෙන් වෙනස් කරන්නේ. දැන් ෆැක්ටරි පැනාඩ් රෝඩ් එක දැම්මහම මොකද ඒක ස්ටෑන්ඩඩ් දිගකට නෙන්නේ. ඒ දිගකට ආවහම ෆැක්ටරි පැනාඩ් රෝඩ් එකෙන් කරන්නේ උස වුණත් මේක මේ පැත්තට මෙන්න මේ විදිහට අදලා අල්ල ගන්න එක බොඩිය. හැබැයි දැන් අපි උස්සන්න ඕක අපි අනිත් පැත්තට තල්ලු කර ගන්න ඕනේ. ඉතින් මේ තල්ලු කර ගන්න නම්
අනිවාර්යෙන් ඇඩ්ජස්ටබල් ෆැනාට් රොඩ් එකක් දාන්න ඕනේ. ඉතින් ඒ තමයි එක දෙයක්. දැන් ඔයගොල්ලෝ මේ ෆැනාට් රොඩ් එක දාලා හරියට ඇඩ්ජස්ට් කරපුවාම මේ කොයිල් ස්ප්‍රින්ග් එක හරි කෙලින් එනවා. ඊට පස්සේ හැබැයි හරි කෙලින් එන්නේ මේ පැත්තේ වීව් එකෙන්. මේ පැත්තට ගිහිල්ලා බැලුවොත් මේ පැත්තට යන්න ඕනෙත් නෑ. මට මෙතනින්ම පෙන්වන්න පුළුවන් ඒ දේ. දැන් ඔයගොල්ලෝ ඇවිල්ලා බලන්න මේ ඩිෆ් එක දැන් තියෙන ඇන්ගල් එක හිතාගන්න. ඔයගොල්ලන්ට පේනවද මෙන්න මේ සර්ෆස් එක? දැන් මේක හරිනම් මෙන්න මේ සර්ෆස් එකට සමාන්තරව තියෙන්න ඕනේ. දැන් හිතන්න මේක තියෙන්නේ මෙන්න මේ ලෙවල් එකේ. මේ ඩිෆ් එකේ මේක තියෙන්නේ මෙන්න මෙහෙම. ඔයගොල්ලෝ හිතාගන්න එතකොට මේ ඩිෆ් එක කොයිතරම් අපි වාහනේ ඉස්සුවට පස්සේ හැරිලාද කියලා. ඒ කියන්නේ ඉස්සරහෙන් මේ තියෙන ඩිෆ් එක මෙන්න මේ විදිහට ඉස්සරහෙන් පාත් වෙලා තියෙන්නේ. ඒක මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. වාහනේ ටේල් ෂාෆ්ට් එක ළඟට ගිහිල්ලා එහා පැත්තෙන්. එතකොට ඔයගොල්ලන්ට පේයි කොයිතරම් මේ ඩිෆ් එක කැරකිලාද තියෙන්නේ කියලා. අපි යන් ටේල් ෂාෆ්ට් එක ළඟට. ඉතින් මේ අපි බලන් ඉන්නේ ඉස්සරහා ඩිෆ් එකේ පිටිපස්ස. මේ තමයි ඩිෆ් එකේ ඇවිල්ලා ටේල් ෂාෆ්ට් එකට සෙට් වෙන තැන. මෙතන තමයි යුනිවර්සල් ජොයින්ට් එක තියෙන්නේ. ඕගොල්ලන්ට මෙතන පේනවද මෙතන ඇන්ගල් එක කොයිතරම් වෙනස් වෙලා තියෙනවද කියලා. දැන් ඔයගොල්ලෝ හිතන්න මේ ඩිෆ් එක තියෙන්නේ මෙන්න මෙහෙම ඇන්ගල් එකකට. ටේල් ෂාෆ්ට් එක තියෙන්නේ මෙහෙම ඇන්ගල් එකකට. එතකොට ඒක තියෙන්නේ දැන් මේ දෙක මෙන්න මෙහෙම තියෙන්නේ. ඉතින් ඔන්න ඕක තමයි තියෙන තවත් ලොකු ප්‍රශ්නයක්. වාහනේ උස්සපු ගමන් ඔයගොල්ලන්ට පේනවනේ මේ කන්ට්‍රෝල් ආම් එක සෙට් වෙන්නේ මේ චැසිය මෙතනටනේ. එතකොට මේ සෙට් වෙන තැන වෙනස් වෙන්නේ නැහැ. හැබැයි උස ස්ප්‍රින්ග් එකක් දාපු ගමන් මේ ඩිෆ් එක පල්ලෙහාට යනවා. ඒ පල්ලෙහාට යන්නේ මේ ඩිෆ් එක සම්පූර්ණයෙන්ම හරවගෙන. මොකද මේ කන්ට්‍රෝල් ආම් එක එන දෙකකින් හයි වෙන්නේ. ඉතින් මේ මෙතනට මූව් වෙන්න කිසිම ඉඩක් නැහැ. ඒක නිසා මුළු ඩිෆ් එකම මෙන්න මේ විදිහට පල්ලෙහාට හැරෙනවා. ඉතින් ඔන්න ඔය දේ අපි හදන්න ඕනේ. ඔය දේ හදනකම් අපිට ඉතින් ප්‍රශ්නම තමයි. ඉතින් මේ ඕක හදන්න ක්‍රම ගොඩක් තියෙනවා. දැන් මම අර අපේ මල්ලිගේ වාහනේ කිව්වා වගේ ඉස්සරහා මෙන්න මේ කන්ට්‍රෝල් ආම් එකට කාස්ට් ප්ලේට්ස් කියන එක දාන්න පුළුවන්. මම මේ පින්තූරේ පෙන්නනා වගේ කාස්ට් ප්ලේට්ස් කියන සෙටප් එක දාන්න පුළුවන්. ඒක සෙට් වෙන්නේ මෙන්න මේ ඇන සෙට් එකට ඇන දෙකට සෙට් වෙලා මේ කන්ට්‍රෝල් ආම් එක එතනදී අපි කරන්නේ පොසිෂන් එක වෙනස් කරලා හයි කරනවා. ඒ කියන්නේ මේ ඇනේ එහෙමමයි. හැබැයි ඉස්සරහා ඇනේ පොසිෂන් එක වෙනස් කරලා හයි කරනවා. ඒ එකක්. දෙවනි ක්‍රමය තමයි මම අර කරා වගේ මුළු කන්ට්‍රෝල් ආම් සෙට් එකම වෙනස් කරන එක. ඒ කියන්නේ ඒ කන්ට්‍රෝල් ආම්ස් එන්නේ දැන් මේකේ ෆැක්ටරි එන කන්ට්‍රෝල් ආම් එකේ ඇන්ගල් එකක් තියෙනවනේ. ඒ ඇන්ගල් එක වගේ නෙමෙයි සම්පූර්ණයෙන්ම වෙනස් ඇන්ගල් එක කන්ට්‍රෝල් ආම්ස් අපිට ආෆ්ටර් මාකට් ගන්න පුළුවන්. තුන්වෙනි ක්‍රමය තමයි ඩ්‍රොප් බොක්ස් සිස්ටම් එක කියන එක මේකට දාන එක. මේ ඩ්‍රොප් බොක්ස් සිස්ටම් එකෙන් කරන්නේ දැන් ඕගොල්ලන්ට මෙතන පේනවා වගේ මේ කන්ට්‍රෝල් ආම් එක ඇවිල්ලා මෙතන හයි වෙන චැසියටනේ. ඒ චැසියට හයි වෙන එක අපි මේක පාත් කරනවා. ඉතින් එතකොට ඕගොල්ලෝ හිතන්න උඩට හයි වෙලා තියෙන කන්ට්‍රෝල් ආම් එක පාත් කරපු ගමන් ආපහු වෙන්නේ ඩිෆ් එක තිබ්බ තැනටම ආපහු හැරෙනවා. මම දැන් ඕගොල්ලන්ට මෙතනට එලියෙන් ඩ්‍රොප් බොක්ස් එකක් තියලා පෙන්නනවා. ඕගොල්ලන්ට තව තේරුම් ගන්න පුළුවන් වෙන්න. හරි මේ තමයි මේ තියෙන්නේ ඩ්‍රොප් බොක්ස් එකක්. මේකට තමයි ඩ්‍රොප් බොක්ස් එක කියලා කියන්නේ. මේක හයි වෙන්න මෙහෙමයි. දැන් මේ කන්ට්‍රෝල් ආම් එක හයි වෙලා තියෙන තැන තියෙනවනේ. මේක හයි වෙද්දි මේ කන්ට්‍රෝල් ආම් එක එනවා එළියට. එළියට ඇවිල්ලා මෙතන තියෙන සිදුරට වෙනම බුෂ් එකක් එනවා යකඩෙන් හදපු. ඒ බුෂ් එක ගිහිල්ලා සෙට් වෙලා මේ සිදුර හරහා ඇණයකින් ඇණයක් ගිහිල්ලා මෙතනට සෙට් වෙනවා. ඊට අමතරව ඕගොල්ලෝ දන්නවා ගියර් බොක්ස් එකේ ක්‍රොස් මෙම්බර් එක යනවා මෙන්න මෙතනින්. මේ තියෙන ඇන හතර ගියර් බොක්ස් එකේ ක්‍රොස් මෙම්බර් එක හයි වෙන මෙතන දෙකයි මෙතන දෙකයි. ඉතින් ඒ ඇන හතරට මේක මේ විදිහටම සෙට් වෙනවා. මෙන්න මෙහෙම. එහෙම සෙට් වෙලා මේකේ යට පැත්තට තමයි ගියර් බොක්ස් එකේ ක්‍රොස් මෙම්බර් එක සෙට් වෙන්නේ. දැන් මොකද එහෙම වුණාම වෙන්නේ? දැන් ඔයගොල්ලෝ හිතන්න දැන් එතකොට ඔයගොල්ලෝ හිතන්න මෙන්න මේ විදිහට ක්‍රොස් මෙම්බර් එක සෙට් වුණා සෝරි ඩ්‍රොප් බොක්ස් එක සෙට් වුණා කියලා. එතකොට මෙතනට හයි වෙලා තියෙන කන්ට්‍රෝල් ආම් එක හයි වෙන්න මෙන්න මෙතනට. එතනට හයි වෙච්ච ගමන් මේ ඩිෆ් එක ආපහු පරණ තිබ්බ ඇන්ගල් එකට මෙනවා. ඒ කියන්නේ ඩිෆ් එක හරියට කෙලින් වෙනවා. ඉතින් ඔන්න ඕක කරන්න තමයි මෙන්න මේ ඩ්‍රොප් බොක්ස් එක හයි කරන්න. දැන් මම කිව්වා වගේ කරන විදි කීපයක් තියෙනවා. හැබැයි මම මේ වාහනේ කරන්නේ මෙන්න මේ වැඩේ. දැන් අපි ඒක තමයි කරන්න හදන්නේ. ඒක තමයි කරන්න පටන් ගන්න යන්නේ. දැන් මෙතනදී මම මේ ඩ්‍රොප් බොක්ස් එක ගියර් බොක්ස් එකේ ක්‍රොස් මෙම්බර් එක ගලවලා ඉවරයි. ඔල්රෙඩි මම ගලවලා තියෙන්නේ. මේක ගලවද්දි ගොඩක් අයට ප්‍රශ්න කීපයකට මුහුණ දෙන්න වෙයි. මොකද අපි තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි Nissan Patrol වල මෙන්න මේ ගියර් බොක්ස් ක්‍රොස් මෙම්බර් එක ගලවද්දි ඒ ගියර් බොක්ස් ක්‍රොස් මෙම්බර් එක හයි වෙන ඇන මලකඩ ගන්නවා.
ඒකට හේතුව තමයි ගොඩක් වෙලාවට මෙතන වතුරයි පස් අනම්මනම් රැඳිලා මේක මලකඩ කනවා. ඕගොල්ලන්ට මම මේ පෙන්නන ෆොටෝස් වල වගේ තත්යකට තමයි මට මූණ දෙන්න උනේ. ඒක හයි වෙලා දෙපැත්තේ හයි වෙලා තියෙන එන 8න් 7ක්ම කඩලා ආවා. ඉතින් ඔලු කැඩලා ආවා. එතකොට මම ඔයගොල්ලන්ට මේ පෙන්නනා වගේ දෙයක් තමයි මට කරන්න උනේ. ඔක්කොම ඩ්‍රිල් කරලා ඊට පස්සේ ටැප් කරලා මේ ත්‍රෙඩ් එක ආපහු හදලා අලුතෙන්ම එන දාන්න ඕනේ මේ ඔක්කොටම. ඉතින් ඒක ටිකක් වෙලා යන වැඩක්. මම මුළු දවසක්ම ගත වුණා මේක මේ විදිහට හදාගන්න. ඉතින් ඒ දේවල් ඔක්කොම කරන්න ඕනේ. මම ඔයගලන්ට මේ වෙනමම වීඩියෝ එකක් කරනවා නිසාම් පෙට්‍රෝල් වල චැසි එක සම්බන්ධව මොනවද කරන්න පුළුවන්, මොනවද එන ප්‍රශ්න, මොනවද වීක් පොයින්ට්, මොන තැන් ගැනද අපි සැලකිලිමත්ව ඉන්න ඕනේ, වාහනයක් ගන්න යද්දි මොනවද බලන්න ඕනේ, ශාසිය සම්බන්ධයෙන් අන්න ඒව ගැන වෙනම වීඩියෝ එකක් කරනවා. මම ඒකෙදී මේ ගැන තවදුරටත් පැහැදිලි කරන්නම්. මොකද මම මෙතනදී කරන්න යන්නේ මේක සස්පෙන්ෂන් වීඩියෝ එකක් නිසා. ඉතින් ඩ්‍රොප් බොක්ස් දාද්දි ගලවන එකත් එක එක විදිහට ගලවන්න පුළුවන්. සමහර කට්ටිය කන්ට්‍රෝල් ආම් දෙක ගලවලා වෙනම අරගෙන ඩ්‍රොප් බොක්ස් එක හයි කරනවා. ඒ වුණාට අපි මෙතනදි කරන්න මේ අපි ඩිෆ් එකද අනම්මනම් හැමදේම ගලවලා තියෙන නිසා අපි ඒ වගේම කන්ට්‍රෝල් ආම් වල පිටිපස්සේ යනත් ගලවගෙන තමයි මේ වෙනකොට තියෙන්නේ. අපි කරන්න හදන්නේ වාහනේ මුලින්ම චැසිය උස්සලා ආපහු ස්ප්‍රින්ග්ස් දෙක අයින් කරලා චැසිය උස්සලා අපි මේ ඩිෆ් එක ඉස්සරහට රෝල් කරනවා. රෝල් කරලා මේ කන්ට්‍රෝල් ආම් දෙකම එළියට ගන්න තමයි හදන්නේ. එකපාර දෙකම එකපාර එළියට අරගෙන ඩ්‍රොප් බොක්ස් දෙක හයි කරලා දෙකම එකපාර අපව ඇතුළට දාන්න තමයි අපි හදන්නේ. ඉතින් අපි බලමු එක කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඒ විදිහට ඩිෆ් එක ඉස්සරහට ගන්න අපිට මෙතනදී එක දෙයක් තව කරන්න වෙනවා. ඒ තමයි වාහනේ ඉස්සරහ ටේල් ෂාෆ්ට් එක කොහේ හරි එක පැත්තකින් ඩිස්කනෙක්ට් කරගන්න ඕනේ. මොකද නැත්තම් ඒකෙන් ඇටච් වෙලානේ තියෙන්නේ. ඉතින් ඒක ඩිස්කනෙක්ට් කරපු ගමන් අපිට පුළුවන් මේ ඩිෆ් එක රෝල් කරලා ඉස්සරහට ගන්න. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේන විදිහට අපි ඉස්සරහා ඩිෆ් එක මේ කන්ට්‍රෝල් ආම් වලින්ම ගලවලා අරන් තියෙන මේ පේනවනේ කන්ට්‍රෝල් ආම් එක මේක මෙතන තමයි ඉස්සෙල්ලා තිබ්බේ. දැන් ඒක ගලවලා අරගෙන දැන් මෙන්න මේ විදිහට තියලා තියෙන්නේ. දැන් අපි හදන්නේ මෙතනට ඩ්‍රොප් බොක්ස් එක හයි කරගන්න. ඩ්‍රොප් බොක්ස් එක හයි කරන්න කලින් මේ කන්ට්‍රෝල් ආම් එක ගියපු හරිය හොඳට සුද්ධ කරගන්න ඕනේ. මෙන්න මෙතනින් ඇතුළ මේ හොඳ මොකක් හරි වයර් බ්‍රෂ් එකක් කරගෙන ටූල් එකක් දාලා සුද්ධ කරගන්න ඕනේ. මොකද මෙන්න මේ බුෂ් එක තියෙනවනේ. මේක එන්නේ ඩ්‍රොප් බොක්ස් එකත් එක්ක මේක යන්න ඕනේ මෙන්න මෙතනට. ඉතින් මෙතනට ගිහිල්ලා ඩ්‍රොප් බොක්ස් එක හයි වෙන්නේ ඒක ඉස්සරහට. ඉතින් දැන් අපි ඒක තමයි කරන්න හදන්නේ. ඒක සුද්ධ කරගන්න හදන්නේ දෙපැත්තම. ඔව් දැන් මේ જાති මම ඔයගොල්ලන්ට කලින් පෙන්නපු විදිය බුෂ් එක මේ තියෙන අනිත් පැත්ත එක මෙන්න මේක දානකොට මෙන්න මේ විදියට හොඳට ඇන්ටිසීස් ගහ ගන්න. මොකද කවදාරි දවසක් ගලවන්න උනොත් ගලවන්න පුළුවන් වෙන්න ආපහු. දැන් ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් මෙතනින් මේක දාලා තියන්නේ අපි මේ පැත්තෙන් ඇතුළට දාන්න ඕනේ. ඒක දැම්මම ඔයගොල්ලන්ට මේ පැත්තෙන් බැලුවොත් හරියටම සර්ෆස් එකට ෆ්ලෂ් වෙලා තියෙන්න අන්න ඒ විදිහට එන්න ඕනේ. දැන් අපිට තියෙන්නේ ඩ්‍රොප් බොක්ස් එක මෙතනට තියාගෙන බෝල්ට් කරන්න රෙඩි කරගන්න. මම ඩ්‍රොප් බොක්ස් හයි කරද්දී ඔයගොල්ලන්ට මතක ඇති මම කලින් කිව්වා ගියර් බොක්ස් එකේ ක්‍රොස් මෙම්බර් එක ගලවනකොට අර ඇන මලකඩ කරන ප්‍රශ්න එනවායි කියලා. ඉතින් අන්නේ ප්‍රශ්නේ නැතිකරන්න මොකද ඔයගොල්ලන්ට මම අර කලින් පෙන්නුවා වගේ මලකඩ කනකොට චැසියේ සර්ෆස් එකයි ක්‍රොස් මෙම්බර් එකේ සර්ෆස් එකයි ඔක්කොම මලකඩ කනවා. ඇන විතරක් නෙමෙයි. ඉතින් මම වෙන දෙයක් නෙමෙයි මම දැකලා තියෙනවා ඒක මලකඩ කාලා ඒ ක්‍රොස් මෙම්බර් එක කඩන් වැටිච්ච වාහනත් මම දැකලා තියෙනවා. ඉතින් ඒ නිසා මම ඒක නැතිකරන්න මම සාමාන්‍යයෙන් වාහනයක් මුලින් ඉඳන් හදද්දි කෑලි හයි කරනකොට යකඩයට යකඩයක් වැටෙන කෑලි හයි කරද්දි හැම වෙලේම හොඳ සීලන්ට් එකක්. ඒ කියන්නේ ඔය බාත්රූම් වලට දාන සිලිකන් වගේ එහෙම මේ ජරාවක් නෙමෙයි. වාහන ඔටෝමොටිව් ග්‍රේඩ් සිලිකන් එකක්. ඒ කියන්නේ හයි හීට් සහ වතුරට රෙසිස්ටන්ට් හොඳ සීලන්ට් එකක් ඒ සර්ෆස් එකේ දාලා තමයි මම හයි කරන්නේ. ඒ කියන්නේ ඩ්‍රොප් බොක්ස් එකක් වුණත් මම හයි කරද්දි දැන් ඩ්‍රොප් බොක්ස් එක මේක නම් ඩ්‍රොප් බොක්ස් එකේ මේ සර්ෆස් එක වගේම මේ සර්ෆස් එකේ මේ ඇන සිදුරු වටේට මම දාලා ඔයගොල්ලන්ට පෙන්නනම් දාලා තමයි මම හයි කරන්නේ. දාලා අපි මෙතනින් තියලා
එකපාරම ක්‍රොස් මෙම්බර් එක හයි කරගන්නවා. ඉතින් දැන් අපි ඒක කරන්න හදන්නේ මම දැන් ඒක කරන්න කලින් එහා පැත්තේ ඩ්‍රොප් බොක්ස් එකේ මේකත් හයි කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම් මම ඒක කරනකොට ඒක කරන්නේ කොහොමද කියලා. ඔව් දැන් මම ඉන්නේ ඩ්‍රොප් බොක්ස් එක දාන ගමන් දැන් ඔයගොල්ලන්ට පේනවා වගේ මම මුලින්ම ඩ්‍රොප් බොක්ස් එක මේක ඇතුළට දාලා මෙන්න මේ විදිහට දැන් සෙට් කරගෙන තියෙන්නේ. මට දැන් තියෙන්නේ මේක මම අර කලින් කියපු විදිහට සීලන්ට් එක දාලා මේක මේ විදිහට සෙට් කරගෙන ගියර් බොක්ස් එකේ ක්‍රොස් මෙම්බර් එකක් දාන්න. ඕගොල්ලන්ට මතකද දන්නේ නැහැ මම පිටිපස්සේ ඕගොල්ලන්ට පෙන්නුවා පිටිපස්සේ වාහනේ ඉස්සුවම ටේල් ෂාෆ්ට් එක අර ක්‍රොස් මෙම්බර් එකේ වදිනවා. අන්නේ ප්‍රශ්නේ. දැන් ඒ ප්‍රශ්නේ තවත් ලොකු අවුලක් වෙනවා මෙතනදී. මොකද දැන් ඔයගොල්ලන්ට පේනවාද මේ ඩ්‍රොප් බොක්ස් එක. දැන් ඩ්‍රොප් බොක්ස් එක මෙහෙම හයි වෙලා දැන් කලින් ගියර් බොක්ස් එකේ මවුන්ට් එක ක්‍රොස් මෙම්බර් එක හයි වෙන්නේ මෙන්න මෙතනට. chassis මේ සර්ෆස් එකට. ඒ වුණාට දැන් වෙන්නේ chassis සර්ෆස් එකට හයි වෙන්නේ මෙන්න මේ ඩ්‍රොප් බොක්ස් එකේ ප්ලේට් එක. ඊට පස්සේ ගියර් බොක්ස් එකේ ක්‍රොස් මෙම්බර් එක හයි වෙන්නේ මෙන්න මෙතනට. ඉතින් ඒකෙන් වෙන්නේ ගියර් බොක්ස් එකේ ක්‍රොස් මෙම්බර් එක තවත් මිලිමීටර 8ක් විතර පාත් වෙනවා. මේ යකඩේ ඝනකම පාත් වෙනවා. එතකොට පාත් වුණාම තවත් අතන තියෙන පිටිපස්සේ ක්ලියරන්ස් එක නැති වෙනවා. ඒකට මම කරන්නේ මෙන්න මේ දේ. මම ඒ කියන්නේ කරන්න තියෙන හොඳම දේ තමයි මේ තියෙන ගියර් බොක්ස් එකේ මවුන්ට් එක. මේක ගියර් බොක්ස් එකට මෙන්න මේ විදිහට හයි වෙන්නේ. හයි වෙනකොට මම කරන්නේ මෙතනින් නැති වෙච්ච ඒ ක්ලියරන්ස් එක ගන්න මේ ගියර් බොක්ස් එකේ මෙන්න මෙතනට දානවා මේ ඝනකමම ස්පේස් එකක්. දැන් ඒකට මම දාන්නේ මෙන්න මෙහෙම ස්පේස් එකක්. මට මෙන්න මේක සෙට් වුණා. මේක මම මේක ගොඩක් වාහන වලට දාලා තිනවා. මේ වෙනකන් නම් කිසිම ප්‍රශ්නයක් වෙලා නැහැ. මේක ඇත්තම කියනවා නම් අඟල් 3 එක්සෝස්ට් එකට එන බෝල්ට් දෙකේ ෆ්ලේන්ජ් එක. මේක නිසාන් එකකින් ගැහුවා වගේ හරියටම හරියනවා සිදුරු දෙකට. ඔයගොල්ලන්ට පේනවනේ. ඉතින් මම මෙන්න මේක දාලා තමයි මේක දාලා ගියර් බොක්ස් එකට හයි කරනවා. මම ඔයගොල්ලන්ට පෙන්නනම් හයි කරන විදිය. මේක එන්නේ මේ වාහනේ පැසෙන්ජර් පැත්තට එනවා එක්සෝස්ට් එක මවුන්ට් කරන බ්‍රැකට් එක. මේක තමයි මේ. ඉතින් මම දැන් හයි කරන්න යන්නේ මේක. මට ගන්න එක දෙන්න. ඒක හයි වෙන්න මෙන්න මෙතනට වාහනේ යට ගියර් බොක්ස් එකේ ඉතින් අර ස්පේස් එකත් එක්ක දාලා මෙන්න මේ විදිහට ගියර් බොක්ස් මවුන්ට් එක තද කරගන්නවා. එහා පැත්තෙත් ඒ විදිහටම කරගන්නවා. එතකොට මම අර කිව්වා වගේ මෙතනින් නැති වෙච්ච ગેප් එක ආපහු මම මෙතනින් හදා ගන්නවා. එතකොට මේ ගියර් බොක්ස් එක ඉස්සෙන එක තමයි සිද්ධ වෙන්නේ. ඉතින් මම අර ඔයගොල්ලන්ට කිව්වා වගේ දැන් හදන්නේ මේකට සිලිකන් එක ගන්න. මම මුලින්ම මේකේ ඇන සිදුරු තියෙනවනේ ඇන සිදුරු ටික වටේට සිලිකන් ගන්නවා. මොකද එතකොට අර පළවෙනිම දේ තමයි ඇන මලකට කන්න නැති වෙන්න. මොකද ඇන මලකට ගෑවොත් එහෙම ඒක අපිට පිටින් පේන්නේ නැහැ. ගොඩක් විට සිද්ධ වෙන දේ තමයි අපි කොහේ හරි ඕෆ් රෝඩ් එහෙම ගිහිල්ලා මොකක් හරි ලොකු අර වාහනේට ෂොක් එකක් ආපු වෙලාවක ක්‍රොස් මෙම්බර් එක පිටින් කඩන් වැටෙන්න පුළුවන්. එහෙම වෙච්ච අවස්ථා මම දැකලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට සිලිකන් ටික මුලින්ම ඇන තවු ටික වටේ දාගත්තා. ඇන සිදුරු ටික. ඊට පස්සේ මම අනිවාර්යෙන් වටේ මෙන්න මෙහෙම සිලිකන් ලයින් එකක් යනවා. මේක කරන්නේ මේක ඇතුළට පස් සහ වතුර ඇවිල්ලා රැඳිලා තියෙන එක නවත්තන්න. හරි දැන් අපි ඔයගොල්ලන්ට පේන විදිහට සිලිකන් ගාගෙන ඉවරයි. මේ විදිහට හැමදාම සිලිකන් ගාලා තියෙන්නේ. දැන් අපි මේක මෙතනින් තියා ගන්නවා. මේක ටෙම්පරරි මෙන්න මේ විදිහට තියාගෙන ඊට පස්සේ දැන් අපිට තියෙන්නේ ඇන ටික සෙට් කරගන්න එක. දැන් මේ ඕගොල්ලන්ට මතකයි මගේ එකේ
ඇන ඔක්කොම මලකඩ කලා කැඩලා තිබ්බේ. අලුතෙන් ඇන දානවා. ඇන දාද්දි මතක් කරලා මේ ඇන වලට ඇන්ටිසීස් ගාලා දාන්න. හැම ඇනයකටම හොඳට ඇන්ටිසීස් ගන්න. මොකද ඉස්සරහදී මේ වගේ දෙයක් ආයි සිද්ධ වෙන්නේ නැති වෙන්න. අපි ඊළඟට කරේ ඩ්‍රොප් බොක්ස් එක මෙතනට ලයින් කරගෙන අර මෙතන උඩින් යන ඇනේ එතනට දාගත්තා. දාලා දැන් මම හදන්නේ මෙන්න මේ වොෂර් එක එන්න ඕනේ. මෙතන අනිත් පැත්තෙන් පිටිපස්ස පැත්තෙන් ඊට පස්සේ මේ නට්ට ගෙන්න ඕනේ. ඔයගොල්ලන්ට දැන් පෙන්නන්නම්. මම ඇනේ දාලා තියෙනවා. ඔය පේන විදියට අර බුෂ් එක අපි කලින් දාපු බුෂ් එක හරහා මෙතනින් මේ ලොකු ඇනේ ඩ්‍රොප් බොක්ස් එක හරහා දානවා. දාලා මෙන්න මේ වොෂර් එක මෙතන පිටිපස්සේ ඇනේට දාලා මෙන්න මේ නට් එක දානවා. අපි මේ එකක්වත් තද කරන්නේ නැහැ. දැනට නිකන් දා ගන්නවා විතරයි. මොකද මේවා තද කරන්නේ ගියර් බොක්ස් එකේ ක්‍රොස් මෙම්බර් එකක් දාගත්තට පස්සේ. දෙපැත්තම ඔය වැඩේ දැන් අපි දැන් කරන්න ඕනේ. දැන් මේ පැත්ත කරලා ඉවරයි. අපි දැන් එහා පැත්තත් මේ විදිහටම කරනවා. ඉතින් ඔයාලට මතක ඇති මේ තියෙන අපේ ගියර් බොක්ස් එකේ ක්‍රොස් මෙම්බර් එක මතක ඇති මේක තිබ්බ විදිය. මේ ඔක්කොම මලකඩ වලින් පිරීලා පොතු ගැලවෙන තත්ත්වයක තිබ්බේ. ඉතින් අපි මේක මුළුමනින්ම සෑන්ඩ් බ්ලාස්ට් කරලා පේඩ් කරලා ඒක උඩින් රස් ප්‍රූෆ් ලේයර් එකකුත් ගහලා දැන් තියෙන්නේ. දැන් ඉස්සරහදී මම අර කියපු ප්‍රශ්නේ වෙන්නේ නැති වෙන්න මේකටත් සිලිකන් දාලා තමයි හයි කරන්නේ. මේකෙත් මේ හැම සිදුරු ඔක්කොගෙම ආපහු වතුර පස් ඇවිල්ලා රැඳෙන්නේ නැති වෙන්න මේ ඔක්කොටම අපි සිලිකන් දානවා. හරි. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට කියපු විදියට දැන් ක්‍රොස් මෙම්බර් එකේ හැමදාම සිලිකන් ගාලා තියෙන ඔයගොල්ලන්ට මේ පේන විදියට දැන් අපිට තියෙන්නේ ක්‍රොස් මෙම්බර් එක දාගන්න ගමන් ටික මේක ටිකක් ට්‍රිකි වැඩක්. මොකද අපිට මේකේ සිදුරුයි ඩ්‍රොප් බොක්ස් එකේ සිදුරුයි චැසි සිදුරුයි තුනම ලයින් කරන්න ඕනේ ඇන දාගන්න. ඉතින් මේක හරි ලේසි දෙන්නෙක් දෙපැත්තෙන් ඉඳන් එකපාර කරන එක. ඉතින් දැන් මායි මල්ලි තමයි කරන්න යන්නේ. බලමු කොච්චර ලේසියෙන් දාගන්න පුළුවන්ද කියලා. අල්ල. හරි අපි මගේ පැත්ත නම් මම එක ඇනයක් දාගත්තා. ටිකක් මේක ලේසි. මෙන්න මේ තුනම හරහා ස්ක්‍රූ පුණයක් මෙන්න මේ විදිහට දාගෙන ඒකෙන් මුලින් අලයින් කරගත්තාම දාගන්න හරිම ලේසි. මම හිතන්නේ මල්ලිත් එහා පැත්තේ දාගෙන තියෙන්නේ. දැන් මම අනිත් තැන ටිකත් මේ විදිහටම දානවා. දාලා මම තද කරනකොට අපහ ඕගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද තද කරන්න කියලා. හරි දැන් ක්‍රොස් මෙම්බර් එක අපි දාගෙන ඉවරයි. අන හතරම අමුණු ගත්තා. අන අටම දෙපැත්තේම අමුණු ගත්තා. දැන් මුලින්ම මම කරන්නේ මේ යන හතර ලාවට තද කරගන්නවා. මෙන්න මෙහෙම හේතු වෙන ගන්නට තද කරගන්නවා. ඊට පස්සේ මේ යන හතර හරියට තදනම තද කරගන්න කලින් මෙන්න මේ අපි උඩින් දාපු අර ලොකු ඇනේ මෙන්න මේක හොඳටම තද කරගෙන ඉන්න ඕනේ. මොකද මේක තද කරපුවම මේ ඩ්‍රොප් බොක්ස් එක තව පිටිපස්සට එන්න පුළුවන්. අනිත් එක තමයි මට මෙතෙන්ද එක දෙයක් කියන්න ඕනේ. මට ඒක කලින් ඔයගොල්ලන්ට කියන්න අමතක වුණා. මේ ඩ්‍රොප් බොක්ස් එකේ මම කිව්වා එක පර්පස් එකක් තමයි මේ කන්ට්‍රෝල් ආර්ම් එක පල්ලෙහාට අරගෙන මේ පීනියන් ඇන්ගල් එක ඩිෆ් එක පීනියන් ඇන්ගල් කර මෙහෙම වෙලා තිබ්බ ඩිෆ් එක මෙහෙම කරන එක. ඕකේ දෙවෙනි පර්පස් එක තමයි මේක හැම ඩ්‍රොප් බොක්ස් එකකම කරන්න බෑ. ඔයගොල්ලෝ ඩ්‍රොප් බොක්ස් එකක් ගද්දි පොඩ්ඩක් මෙන්න මේ දේ ගැන හොයලා බලන්න. සමහර ඩ්‍රොප් බොක්ස් තියෙනවා තමන්ගේ කන්ට්‍රෝල් ආර්ම් එක මවුන්ට් වෙන්නේ මේ කන්ට්‍රෝල් ආර්ම් එක මවුන්ට් වෙන්නේ ෆැක්ටරි එකේ ආපු තැනටමයි. ඒ වගේම සමහර ඩ්‍රොප් බොක්ස් තියෙනවා මේ කන්ට්‍රෝල් ආර්ම් එක මවුන්ට් වෙන්නේ ෆැක්ටරි මවුන්ට් වෙච්ච ලයින් එකෙන් මිලිමීටර් 10ක් ඉස්සරහට. ඕගොල්ලෝ ගන්නකොට හැම වෙලේම ගන්න බලන්න අන්නේ මිලිමීටර් 10ක් ඉස්සරහට ස්පේස් කරලා එන ඩ්‍රොප් බොක්ස් එක. මොකද නැත්තම් වෙන්නේ ඕගොල්ලන්ට ඩ්‍රොප් බොක්ස් එක දැම්මා වගේම මේ කන්ට්‍රෝල් ආර්ම් එකට වෙනම ස්පේස් එකක් තියෙනවා ගන්න මිලිමීටර් 10ක් ස්පේස් එකක් අන්නේ ස්පේස් එක දාන්න වෙනවා. ඉතින් එච්චර දෙයක් කරන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ ගන්නකොට එකපාරම ඩ්‍රොප් බොක්ස් එක ගත්තා නම් මිලිමීටර් 10ක් ස්පේස් කරපො. එතකොට මේ වැඩේ එතනින් ඉවරයි. ඒකට හේතුව තමයි ඔයගොල්ලන්ට මතක ඇති පිටිපස්සෙත් වාහනේ ඉස්සුවාම ඩිෆ් එක ඉස්සරහට ආවා. එතකොට ඉස්සරහදි වෙන්නේ වාහනේ උස්සනකොට ඩිෆ් එක පස්සට එනවා. මොකද අර ඇන්ගල් එක ක්‍රියේට් වෙන නිසා. ඉතින් ඒක ප්‍රශ්නයක් වෙනවා. අපි ලොකු ටයර් එකක් දැම්මම ලොකු ටයර් එකක් දැම්මම අපිට සිද්ධ වෙන දේ තමයි හිතන්න මේක මෙතන මේ තියෙන පොඩි ටයර් එකක් මේක 33 35 ටයර් එකක් දාලා අපි වංගුවක් ගන්නකොට මේ ටයර් එකේ මේ එජ් එක මෙන්න මේ හරියට එද්දි මේ ටයර් එකේ එජ් එක ගිහලා වදිනවා මෙන්න මේ මඩ් ෆ්ලැප් එකේ.
ඕක නිතරම හැම එකම එන ප්‍රශ්නයක්. ඔය ප්‍රශ්නේ හදාගන්න පුළුවන්. මෙන්න මේ එක්කෝ මිලිමීටර් 10ක් ඉස්සරහට ස්පේස් කරපු ඩ්‍රොප් බොක්ස් එක අරගෙන දාන්න මේ වගේ. එහෙම නැත්නම් ඒ ප්‍රශ්නේ තියෙනවා නම් මේ කන්ට්‍රෝල් ආම් එකට මිලිමීටර් 10 ස්පේස් එක අරගෙන දාන්න ඕනේ. මේ මුළු ඩිෆ් එක පිටින්ම මිලිමීටර් 10ක් ඉස්සරහට කරන්න. එතනින් මේ ප්‍රශ්නේ සම්පූර්ණයෙන්ම නැති වෙනවා. එහෙනම් අපි ඊටු ටික තද කරගෙන මේ වැඩ ඉවර කරන්න තමයි try එකක් දෙන්නේ. දැන් බලමු. හරි ඔන්න අපි දැන් ඩ්‍රොප් බොක්ස් දැම්මා. දාලා ඉවරයි. ක්‍රොස් මෙම්බර් එකේ අන ඔක්කොම අපි තද කරගත්තා. ඊට පස්සේ කන්ට්‍රෝල් ආම් එක මේ ඩ්‍රොප් බොක්ස් එක ඇතුලෙන් දාලා මේ පැත්තේ පුෂ් එකක් දැම්මා. ඔන්න ඔය process එකේදී මම කරන දේවල් ටිකක් කියන්නම්. මුලින්ම ඔයගොල්ලෝ බැලුවොත් පේයි මම අර සිලිකන් දාපු එකේ කොහොමද වැඩේ කියලා. සිලිකන් දාලා මේ තද කරදී ඔයගොල්ලන්ට පේනවද? ලස්සනට සිලිකන් ඔක්කොම එළියට එනවා මිරිකිලා මුළු ඔක්කොම සීල් වෙලා එන්නේ. ආවම මම මේ ඇඟිල්ලෙන් පොඩ්ඩක් ඒක ස්මූත් කරලා තියන්නේ. 100%ක්ම ඔක්කොම සීල් වෙනවා සිලිකන් එක දැම්මාම. ඊට පස්සේ ඔක තද කරගන්න මම අර කලින් කිව්වා වගේ ක්‍රොස් මෙම්බර් එක ඇඟ ටික ලාවට තද කරගන්න හේතු වෙන විදිහට තද කරලා මේ හරහට එනෑනේ මුලින්ම තද කරන්න හොඳට තද කරාට පස්සේ ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ ක්‍රොස් මෙම්බර් එකේ ඇනටි සෙට් එක හොඳට තද කරන්න එකක්. ඊට පස්සේ මේ කන්ට්‍රෝල් ආම් එක මේ හරහා දාන්න ඕනේ. මේක දාද්දි ගොඩක් කට්ටිය අතින් වෙන මිස්ටේක් එකක් තමයි කන්ට්‍රෝල් ආම් එකට බුෂ් එක ස්ලයිඩ් කරලා ඒගොල්ලෝ මුළු එක පිටින්ම දාන්න හදනවා. ඕක දාන්න හැදුවම ගොඩක් පිට වෙන්නේ ඔය කන්ට්‍රෝල් ආම් එක ඔකට කියන මෂ්රූම් බුෂ් එකක් කියලා. ඒ බුෂ් එක හරියට අර ස්ලීව් එක ඇතුළට සෙට් වෙන්නේ නැහැ. සෙට් වෙන්නේ නැතුව තියලා වොෂර් එක දාලා තද කරපුවාම කන්ට්‍රෝල් ආම් එක ඔයගොල්ලන්ට එළියට පේන්නේ කන්ට්‍රෝල් ආම් එකේ බුෂ් එක එළියට පේන්නේ හැබැයි ඇතුලෙන් කැඩෙනවා. ඉතින් අන්න ඒක නතර කරගන්න හැම වෙලෙම බුෂ් දෙක එළියනුයි ඇතුලෙනුයි දාලා ඊට පස්සේ කන්ට්‍රෝල් ආම් එක ඒක දිගේ ස්ලයිඩ් කරලා ගන්න. මොකද එතකොට ඔයගොල්ලන්ට මේක් ෂුවර් කරන්න පුළුවන් බුෂ් ටික තියෙන්න ඕන තැන්වල තියෙනවා කියලා. ඒක දාලා මේ ඇනේ නට්ටක තද කරද්දී තවත් වෙන දෙයක් තමයි මම දැකලා තියෙනවා ඕනේ තරම් කට්ටිය හිතාගෙන ඒ කියන්නේ අර අනිත් කන්ට්‍රෝල් ආම් වල යනවා වගේ හොඳට දාලා අල්ලන්න පුළුවන් කියලා හිතාගෙන ඉන්නවා. නෑ එහෙම බෑ. මොකද මේ කන්ට්‍රෝල් ආම් කාස්ට් අයන්. ඉතින් මේ වගේ මේක ලේසියෙන් කැඩෙන්න පුළුවන්. දැන් ඕගොල්ලන්ට මේක තද කරගෙන යද්දි එක තැනකදී තේරෙයි මේ නට් එක නතර වෙනවා. ඒ නතර වුණාට පස්සේ ආයෙ අල්ලන්න යන්න එපා. නතර වුණාට පස්සේ ඕනනම් මිලිමීටර කීපයක් ලොක් වෙන්න වගේ අල්ලන්න ඊට අමතරව දාලා අල්ලන්න යන්න එපා. අල්ලපු ගමන් මේ කන්ට්‍රෝල් ආම් එක මෙතනින් කඩලා යනවා. ඒක නිසා ඒක හොඳට මතක තියාගන්න. මොකද කන්ට්‍රෝල් ආම් එක කඩලා ගියොත් ඕගොල්ලෝ දන්නවනේ කොච්චර අමාරුද මේක හොයාගන්න කියලා. විශේෂයෙන් මම දන්නේ ලංකාවේ මේ කන්ට්‍රෝල් ආම් තියනවද කොච්චර ලේසිද හොයාගන්න කියලා මම දන්නේ නැහැ. ඒකයි කියන්නේ මේ නට් එක තද කරද්දී අතර දැනුනොත් නට් එක එතනින් නතර වෙනවා කියලා ආයෙ එතනින් එහාට අල්ලන්න යන්න එපා. ඉතින් ඒ ටික තමයි මෙතන තියෙන්නේ. දැන් අපි මේ ඔක්කොම ටික කරලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ ආපහු ස්ප්‍රින්ග්ස් ටික දාගන්න. මම ආයෙ ස්ප්‍රින්ග්ස් දාන එක ඔයගොල්ලන්ට පෙන්වන්න යන්න මම කලින් පෙන්නුවා දාන හැටි. මම ස්ප්‍රින්ග්ස් ටික දාලා ඔයගොල්ලන්ට පෙන්වන්නම් ඊළඟට ෂොක් ඇබ්සෝබර්ස් දාලා. එතකොට මම පෙන්වන්නම් ඔයගොල්ලන්ට ඒත් එක්කම දැන් අපි ඩ්‍රොප් බොක්ස් දැම්මාට පස්සේ අර මම කලින් කියපු ප්‍රශ්න වලට මොකද වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට මතක ඇති කලින් මෙතන මේ ඉස්සරහ ඩිෆ් එකේ පිටිපස්ස තිබ්බේ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට ෆොටෝ එකක් පෙන්වන්නම්. අපි කලින් වීඩියෝ එකෙන් මම ගත්ත ෆොටෝ එකක්. ඒකයි දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති කොහොමද මේ ඇන්ගල් එක කියලා. ඔයගොල්ලන්ට මතක ඇති ඉස්සෙල්ලා මේ ඩිෆ් එක මෙහෙම ගිහිල්ලා ටේල් ෂාෆ්ට් එක මෙහෙම තිබ්බේ. දැන් ඔයගොල්ලන්ට පේනවද මේක තියෙන විදිය. ඉතින් ඔන්න ඕක තමයි පීනියන් ඇන්ගල් එක කියන්නේ. ඕක කරෙක්ට් කරන්න තමයි මේ අපි මේ විදියට ඩ්‍රොප් බොක්ස් එකක් දාලා මේ කන්ට්‍රෝල් ආම් එක මෙන්න මේ විදිහට පල්ලෙහාට හයි කරේ. ඉතින් ඒක මේ හැම දෙයක්ම මම ඔයගොල්ලන්ට කිව්වා වගේ වාහනේ ලස්සන කරන දේවල් නෙමෙයි. වාහනේ හරියට හදාගන්න තමයි මේ හැම දෙයක්ම කරන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා හරි සරල රේඛාවක මේ හැම දෙයක්ම තියෙනවා. ඉතින් ඔය එක දෙයක් දැන් ඔයගොල්ලන්ට පේනවා වගේ ඔයගොල්ලෝ ඉස්සරහින් ගිහිල්ලා බලන්න මේ ස්ප්‍රින්ග් එක වුණත් දැන් හරි කෙලින් තියෙන්නේ. මෙතනින් ඇවිල්ලා බලන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් අර ඉස්සෙල්ලා දුන්නා වගේ තිබ්බ ස්ප්‍රින්ග් එක දැන් ලස්සනට කෙලින් තියෙනවා. හරි දැන් අපි කොයිල් දාලා ඒ ඔක්කොම කරලා ඉවරයි. දැන් තියෙන්නේ ෂොක් ඇබ්සෝබර්ස් ටික දාන්න. ෂොක් ඇබ්සෝබර්ස් දාද්දී මම අර කිව්වා වගේ ඉස්සෙල්ලා මුලින්ම මේක අකුල ගන්න ඕනේ. දැන් මේ ටොප් ඩොප් ෂොක්ස් වල තියෙන හොඳම දේ තමයි මේක කම්ප්‍රෙස් කරපුවාම ආපහු එළියට එන්නේ නැහැ. මේක මේ විදිහටම තියන්න පුළුවන්. හැබැයි සමහර ෂොකීස් තියෙනවා ප්‍රෙස් කරපුවාම ආපහු වෙනවා. ඒවා ටිකක් දාන්න අමාරුයි.
මේක නම් හරිම ලේසි. දැන් මම කම්ප්‍රෙස් කරලා තියන්නේ. ඉස්සෙල්ලා මම කරන්නේ මෙන්න මේ විදිහට දාලා උඩේට දා ගන්නවා ඉස්සෙල්ලාම මෙන්න මේ විදිහට. දාලා බුෂ් එක මේ විදිහට උඩින් දාලා ඊට පස්සේ වොෂ් එක මේ වොෂ් එකේ ඔයගොල්ලන්ට මතක ඇති පිටිපස්සේ ෂොකී බුෂස් ඊට සම්පූර්ණයෙන්ම විරුද්ධ අතර තමයි මේක දාන්නේ. මේකේ කර්ව් එක ඇතුල් පැත්තට දාන්නේ. ඔයගොල්ලන්ට මතක ඇති පිටිපස්සේ වගේ එළියට දැම්මේ. එහෙම දාලා ඊට පස්සේ උඩින් නට් එක දා ගන්නවා. දැන් උඩ එක අපි දාලා ඉවරයි. දැන් තියෙන පල්ලෙහා එක දාන්න. පල්ලෙහා එක දාන්න පොඩ්ඩක් මේ ෂොක් එක නම් මේ විදිහට පල්ලෙහාට අදින්න ඕනේ. පල්ලෙහාට අදලා මෙතන තියෙනවා මේකේ යට නට් එක. ඒකටත් ෂොකි බුෂ් එක දානවා. මේ වොෂ් එක මෙන්න මේ පැත්තට දාන්නේ. ඔයගොල්ලන්ට පේනවා. මේ පැත්තට දාලා නට් එක දානවා. හරි දැන් මම කරන්න හදන්නේ අලුත් ඉස්සරහට අලුත් බ්‍රේක් ලයින් එක දාන එක. මම කිව්වාගේ ABS තියෙනවා නම් මේ දෙකම මාරු කරන්න ඕනේ. මේ පැත්ත එකයි මේ පැත්ත එකයි. ඉතින් මෙතනත් විශේෂ කියන්න දෙයක් නැහැ. ඔයගොල්ලන්ට මතක ඇති මම පිටිපස්සේ එකේදී මම පියවරෙන් පියවර පෙන්නුවා කොහොමද කරන්න කියලා. ඒ දෙයමයි මෙතනටත් කරන්න තියෙන්නේ. මුලින් මෙතන ඩිස්කනෙක්ට් කරා. හෝස් එක ක්ලෑම්ප් කරගත්තා. මෙතන ඩිස්කනෙක්ට් කරා. ඒ බට දෙක මේකට හයි කරා. ඊට පස්සේ අපි චැසිය පැත්තට ගියා. ඉතින් ඒ ස්ටෙප් එකම තමයි මම මෙතන කරන්නේ. ඊට පස්සේ අපිට යන්න තියෙන්නේ පැනල් රොඩ් එකටයි ඩ්‍රැග් ලින්ක් එකටයි මම ඒවා එතකොට පෙන්නන්නම්. හරි දැන් අපි බ්‍රේක් ලයින් එක මෙන්න මේ විදිහට හයි කරගත්තා. මම කිව්වා වගේ වැඩි පෙන්නන්න ගියේ නෑ. ඔයගොල්ලන්ට කරන විදිය ඔයගොල්ලෝ දන්නවා. මේ දෙක මෙතනින් හයි කරා. අපි අතනින්ුත් හයි කරා. මේක පොඩ්ඩක් අමාරු ජොබ් එකක්. මොකද තියෙන තැනත් එක්ක ඒ වුණාට මේ කාලේ අරගෙන පොඩ්ඩක් ඒක ලස්සන කරන්න. ඒතකොට ඒක හරි. ඊට පස්සේ ආයි තියෙන මට මේ ඩිප් බ්‍රීතර්ස් මේ ටික අපහු හයි කරන එක. ඒක ඉතින් මහ දෙයක් නෙමෙයි. ඔයගොල්ලෝ දන්නවා පොඩි යන දෙකක් තියෙන්නේ. ඒ 10 යන දෙක තද කරලා දාන්න. අපි මේක කරනවත් එක්කම අපි ඉස්සරහා ෂොක් ඇබ්සෝබර්ස් අනිත් පැත්තේ ඒවත් ඉවර කරා. ඒවා තද කරලා ඉවර කරා. දැන් ෂොක් අපි මේ වෙනකොට එතකොට ඉස්සරහා ස්ප්‍රින්ග්ස් දාලා ෂොක් ඇබ්සෝබර්ස් දාලා ඒවා තද කරගෙන බ්‍රේක් ලයින්ස් දාලා ඩිප් බ්‍රීතර්ස් උත් දාලා තියෙන්නේ. දැන් එතකොට අපිට ඉතුරු වෙන්නේ ඉස්සරහා පැනල් රොඩ් එකයි ඩ්‍රැග් ලින්ක් එකයි ඉස්සරහා ස්ටීරින්ග් ඩෑම්ප් එකයි දාන්න.